මිදි කියලා කියන්නේ අපි හැමෝම වගේ කන්න කැමති ඉතාම රසවත් වගේම ඉතාම ගුණවත් පළතුරක්. මෙන්න මේ හේතුව නිසාම මිදි අද වෙනකොට ලෝකයේ බහුලවම වගා කරන පළතුරු අතරින් එකක් වෙලා තියෙනවා. අපි බහුලවම මිදි ආහාරයට ගන්නේ පළතුරක් විදියට. කොහොම නමුත් ලෝකයේ බොහෝ රටවල් වල වයින් වර්ග හදන්න ප්‍රධාන වශයෙන් භාවිතා කරන්නේ මිදි. ලෝකයේ ප්‍රධානම මිදි නිෂ්පාදකයා තමයි චීනය. ලොකුම නිෂ්පාදකයා චීනය වුණත් මිදි භාවිතා කරලා වයින් වර්ග හදන්න ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ ඉතාලිය. මෙන්න මේ වගේ වයින් බෝතලයක් හදන්න සාමාන්‍යයෙන් මිදි ගෙඩි 600ත් 800ත් අතර ප්‍රමාණයක් යනවා. මිදි කියලා කියන්නේ අපේ ශරීරයට ගුණ දෙන ආහාරයක්. මිදි ආහාරයට ගැනීම හරහා රුධිර පීඩනය අඩු කරගන්න, මොළේ ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කරගන්න වගේම හදවත් රෝග ඇතිවීමේ අවදානම අඩු කරගන්නත් ඔබට හැකියාව තිබෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔබේ සම නිරෝගීව තබා ගන්න, හිසකෙස් වර්ධනය කරගන්න වගේම ඇස් පෙනීම දියුණු කරගන්නත් ඔබට හැකියාව ලැබෙනවා.